සදහබර පින්නතුනේ වසරක් ගෙවිලා අලුත් අවුරුද්දක් උදා වෙනකොට ඒ අවුරුද්ද ඊටාම සරුසාර විදිහට අලුත් අවුරුද්ද පටන් ගන්නට බොහෝ දෙනා කැමති වෙනවා. සාමාන්‍ය මිනිස්සු සෙත් පතනකොට කියනවා නව වසර කිරියෙන් පැණියෙන් ඉතිරේවා කියලා. අපේ බෞද්ධ පින්නතුන් එතරම් පරාර්ථ හිතකාමී අන් අයගේ සැප ප්‍රාර්ථනා කරන ගුණගරුක මිනිස්සු. ඒ නිසා ඔවුන් අන් අයට සුබ පතනවා නව වසරේදී නව වසර කිරියෙන් පැණියෙන් ඉතිරේවා කියලා. එබඳු බොහෝ දෙනාගේ යහපත් ප්‍රාර්ථනා සහිත ජාතියක් රටක් බොහෝ පිරිසක් එකාමෙන් එකට සමරන සැනකෙලියක් ප්‍රීති උත්සවයක් අපේ මේ අලුත් අවුරුදු උත්සවය. දෙමාපියන් ඥාතීන් දරුවන් හිතමිතුරන් ගම්මාන පිටින් මේ සැනකෙලි එකට එකාමෙන් සැනකෙලි පවත්වනවා. අපිට බොහෝ කලක් තිස්සේ මේ උත්සව පැවැත්වීම බොහොම හුරු පුරුදුයි. කුඩා කාලේ මේ උත්සවයේ පැමිණෙනකන් අපි ඇඟිලි ගණගෙන බලාගෙන ඉන්නවා. හිත දැල්වගෙන බලන් ඉන්නවා කියන්නේ කවදද අවුරුදු වෙන්නේ කියලා. කෙසේ වෙතත් වයසෙන් මෝරා යද්දී කුඩා දරුවන් අවුරුදු සමරනට වඩා මේරු විදිහට අවුරුද්ද සමරන්නට පුරුදු වෙන්න ඕන. අපි කුඩා කාලේ අලුත් ඇඳුම් අඳින්න, ඥාති ගෙවල් වලට යන්න, අම්මා තාත්තගෙන් තෑගි ගන්නට මේව බලාගෙන ඉන්නවා. වයසේ මෝරගෙන යද්දී ජීවිතේ මෝරනකොට ඊට වඩා උසස් බලාපොරොත්තු, මේරු බලාපොරොත්තු අපේ ජීවිතයට එකතු වෙන්න ඕන. පින්නතුනේ මිනිස් ලෝකේ උපන් අපිට මේ මිනිස් ජීවිතය ඊටාම යහපත් කරගන්න මඟ පෙන්වන්නේ බුදුරජාණන් වහන්සේ. කලාතුරකින් ලෝකයට පහළ වෙන මේ සමස්ත ලෝක ධාතුවම අවබෝධ කොටගෙන ලෝකෙට නොබැඳී ලෝකෙන් මිදිලා පාරිශුද්ධ භාවයෙන් යුක්තව මිනිසුන්ට දෙවියන්ට හිතානුකම්පාවෙන් ඔවුන්ගේ මෙලව පරලොව උභයාර්ථයම සරු කර ගැනීම පිණිස මේ ලෝකේ යම්තාක් දුක් පීඩා කරදර කම්කටොළු ඇද්දේ සියල්ලෙන් මිහිපිටදීම මිදීම පිණිස ඊටාම සරුසාර ජීවිතය ඇති කර ගැනීම පිණිස බුදුරජාණන් වහන්සේ අපට මඟ පෙන්වා දෙනවා. ඒ ධර්මයෙන් හික්මුණ මිනිස්සු අපේ රටේ ඉන්නවා. බුදුරජාණන් වහන්සේ අපට පෙන්වා දෙන ධර්මය ලොකු කුඩා කොයි කාටත් දෙවියන්ටත් මිනිසුන්ටත් එහෙම නැත්නම් තරාතිරමක් නොමැතිව අවංක මධ්‍යස්තව හිතන්න පුළුවන් මනුෂ්‍යයාට ස්වයංව තමාගේ ජීවිතය තමාම ගොඩනගා ගන්න ස්වයං විනයකින් හික්මීම ඇති කරවන මාර්ගෝපදේශයක් සම්පාදනය කරනවා. සපයනවා. ස්වයං හික්මීම තුළ පාරිශුද්ධ භාවයට පත් වෙනවා යලි කිලිට නොවන විදිහට. මක් නිසාද? තමා තුළම ඇති කරගන්න සංවර භාවය. අපි වෙන කෙනෙකුගේ බලපෑමකින් සංවර වෙනවා නම් ඒ බලපෑම අයින් වුණ ගමන් ඒ සංවර භාවය අයින් වෙලා යනවා. දැන් නීතියකින් පාලනය වෙන තැන ඒ නීතිය අතුරුදන් වුණ ගමන් පාලනය අවසන් වෙනවා. නීතිය තිබුණත් නැතත් දැන් බලන්න නීතිය තියෙද්දී නීතිය ක්‍රියාත්මක කරන මිනිස්සු ඉන්න වෙනවනේ. දැන් පොලිසිය හිටියොත් පේන්න පාලනය වෙනවා. පොලිසිය නැත්තම් පාලනය නැති වෙලා යනවා. පන්ති කාමරේ ගුරුවරයා හිටියොත් ළමයි පාලනය වෙනවා. නැත්තම් පාලනය නැති වෙනවා. නේද? එතන ශික්ෂණය, හික්මීම, ඒ පාලනය කෘතිමව ඇති කරගත්ත දෙයක්. ඒ තුළින් අපිට සාර්ථක පරිපූර්ණ ඊටාම හොඳ පිරිසිදු බවක් සාර්ථක බවක් ඇති වෙන්නේ නැහැ. නමුත් අපි
සතුටෙන් සොම්නසෙන් සිහි කර ගන්න ඕන, තේරුම් ගන්න ඕන බුදුරජාණන් වහන්සේගේ ධර්මය අපිට අපි ගැනම හිතලා ස්වයංව පාලනය වෙන්න පුළුවන්. ස්වයංව හික්මෙන්න පුළුවන් මාර්ගය පෙන්වනවා. ඒතර අපට තව කෙනෙකුගේ බලපෑමක් ඇති වෙන්නේ නැහැ. තව කෙනෙක් හිටියත් නොහිටියත් අපි සංවර වෙලා නම් අපි සාර්ථකයි. ඒතර ඒ බඳු ස්වයං සංවර භාවයකින් ස්වයං පාලනයකින් ඇතිවෙන පිරිසිදු බව යලි කිලිටි වෙන්නේ නැහැ. යලි කිලිටි වෙනවා නම් අලුත් බවක් ඇති වෙන්නේ නැහැනේ ලෝකේ නේද? යලි කිලිටි වෙනවා නම් අපේ අලුත් ප්‍රාර්ථනා, අලුත් බව පිණිස වන ප්‍රාර්ථනා බොරුවක් වෙනවනේ, සිහිනයක් වෙනවනේ, නිකන් උම්මන්තක දෙයක් වටපත් වෙනවනේ නේද? දැන් හිතන්නකෝ අපේ අලුත් අවුරුද්ද අපි පුංචි කාලේ සමරුවා වගේ කරොත් ඒක වැඩක් නෑ. මගේ පුංචි කාලේදී අපි අලුත් අවුරුද්ද ගැන සිහිනමවනවානේ. අප්‍රේල් මාසෙද්දී අපි අලුත් අවුරුද්ද ගැන හිතන්නේ නේද? තෑගි භෝග ගන්න, අලුත් ඇඳුම් අඳින්න, රස කෑම කන්න, ඥාති ගෙවල් වල යන්න, සෙල්ලම් කරන්න අපේ සිහිනයක් තියෙනවා. වයසින් මෝරා යද්දී අපි ඒ වගේ කුඩා අයගේ ප්‍රාර්ථනා හා සමානව අලුත් ඇඳුම් ඇඳීමෙන්, ඥාතින් සමග විනෝද වීමෙන්, ගමන් බිමන් යෑමෙන්, කෑම බීම කෑමෙන් පමණක් අපි අලුත් අවුරුද්ද සමරනවා නම් ඒක අපේ වයසට, වයෝවෘද්ධ භාවයට, මේරු භාවයට, මිනිස් භාවයට කිසිසේත් සරිලන්නේ නැහැ කියලා අපි තේරුම් ගන්න ඕන. කුඩා සංදීදි කුඩා අයුන්ගේ ප්‍රාර්ථනා ලස්සනයිනේ. ඒක කවුරුත් එපා කියන්නේ නැහැ. ඒක හොඳයි. නමුත් මහ කට්ටිය කුඩා අයට වඩා මේරු අර්ථවත් විදිහට කටයුතු කරන්න ඕන. ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ ධර්මය අහන, ඒ ධර්මයේ පිළිපදින අය විදිහට බුදුරජාණන් වහන්සේගේ ධර්මයට අනුව ජීවිතය ගැන අලුත් බලාපොරොත්තුවක් ඇති කරගන්න ඕන. මං හිතනවා මේ අලුත් අවුරුද්ද ඒ සඳහා ඊටාම හොඳයි. සාමාන්‍යයෙන් අපිට ජීවිතයේ විටින් විට අලුත් කරගන්න ඕන. ඒ සඳහා නිමිත්තක් තියෙනවා නම් හොඳයිනේ නේද? දැන් බලන්නකො අපිට උදේට නැගිටලා මූණකට හොද ගන්න ඕන නේද? හොඳ ඇඳුම් පැළඳුම් ඇඳ ගන්න ඕන, කොණ්ඩේ පීරලා මූණ සෝදගෙන මූණ පිහිදගෙන පිළිවෙල වෙනව නේද උදේට? ඒ පිළිවෙල වෙන්නේ ඇයි? උදේට එලි පහනට යන්න වෙනවා, වැඩපොළ රාජකාරී වලට යන්න තියෙනවා නම් ඔන්න කල්ැතුව නැගිටලා මූණකට හොදගෙන සූදානම් වෙනව නේද? ඕගොල්ලන්ට මතක ඇති, අපිට මතක අපි මුල් කාලේ පින්ඩපාත යනකොට මේ ගමේ සති දවසල පින්ඩපාත ලැබෙනවා. දවසක් සෙනසුරාදා කරනකොට ගෙවල් වහලා ඔක්කොම. අපි බැලුවා මොකද බලපුවාම එදාට නිවාඩු, ළමයින්ට නිවාඩු, කවුරුත් නැගිටින්නේ නැල්ලු දෙන්න. දැන් ඔබට පේනවද යම් නිමිත්තක් තිබුණොත් ඒ නිමිත්ත මුල් වෙලා අපි ක්‍රියාශීලී අය බවට පත් වෙනවා කියලා. නේද? ළමයි ඉස්කෝලේ යන්න ඕන කියලා දන්නකොට උදෙන්ම දෙමාපියෝ නැගිටලා ලිපපත්තු කරලා, බත්මාළු වේලා, ළමයි සූදානම් කරලා ක්‍රියාශීලී මිනිස්සු විදිහට කටයුතු කරනවා. ඒතර ඒ ළමයි ඉස්කෝලේට යැවීම කියන ක්‍රියාව නිමිත්තක් බවට පත් වුණා. ඔවුන්ට ක්‍රියාශීලී බවට පත් වෙන්න උදෙන්ම නැගිටලා නේද? ළමයින්ගේ ඉස්කෝලේ නිවාඩු සෙනසුරාදාට කවුරුත් නැගිටින්නේ නැහැ. දැනුත් එහෙම දන්නේ මම මේ කිව්වේ ජීවිතේ අලුත් කරගන්න නිමිත්තක් තියෙනවා නම් අපිට ඒක ඉහළට නගින ඉනිමඟක් වගේ දෙයක්. ඒ නිසා මේ අලුත් අවුරුද්ද පැමිණීම, මේ උත්සවයක් සැමරීම ඉතා හොඳ දෙයක් කියලා අපි කල්පනා කරනවා. මිනිස්සුන්ට අලුත් වෙන්න බලන්න මේ අවුරුද්ද නිසාම අපි ගෙවල් අලුත් කරගන්නවා. ඉස්සර නම් හුණු ගෑවා. දැන් හුණු ගන්න, දැන් තීන්ත ගන්නවා නේද? ගෙවල් දොරවල් අලුත් කරනවා, පිරිසිදු කරනවා, සෝදනවා, තීන්ත ගන්නවා. ඉස්සර කුසියේ ගොම වැටි ගන්නවා කියලා කරන්නේ නේද? අද පිරිසිදු කරනවා. එලි මහනේ වතු පිරිසුද්ධ කරනවා. අලුතින් ඇඳුම් ගන්නවා. කැම බීම හදනවා. අවුරුද්ද පැමිණෙන්න කලින්ම අවුරුද්දට විශාල ලකලෑස්ති වීමක් තියෙනවා නේද? හැම ගෙදරකම, හැම ගමකම, මුළු රටම සූදානම් වෙනවා
අලුත් වර්ෂයක් පිළිගන්න. ඉතින් මේක මේ අපි මීට වඩා හොඳින් තේරුමකින් කරන්න ඕන. නැත්තම් අර පුංචි කාලේ අපි කරා වගේ වුණොත් හොඳමදි නේද? ඒ වගේම තමයි බුදුරජාණන් වහන්සේගේ ධර්මය ඉගෙන ගන්න අය පැරණි වසර ගෙවි අවසන් වෙද්දී නව වසර පිළිගන්නකොට මීට වඩා ධර්මානුකූලව එහෙම නැත්නම් ධර්මයට අනුව ධර්මයේ සම්බන්ධ කරගෙන පරණ අවුරුද්දත් අලුත් අවුරුද්දත් මේ අවුරුදු දෙකම සම්බන්ධ කරගන්නවා නම් වඩා හොඳයි කියලා අපි කල්පනා කරනවා. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තුල මේ විදිහට අපේ ජීවිතය පරණ ස්වභාවයෙන් මිදිලා අලුත් ස්වභාවයට පත් කරගන්නට ධර්මය පෙන්වලා දෙනවා. ස්වයං හික්මීමක්, ස්වයං විනයක්, තමාගේ යහපත තමාම උපදව ගන්නා ක්‍රමයක් බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙනවා. ඒ විදිහට මේ පරණ අවුරුද්ද ගෙවලා අවසන් කරලා අලුත් අවුරුද්ද ලබනකොට අපි හැම ආකාරයෙන්ම අලුත් අය විදිහට ඒ අලුත් අවුරුද්ද පිළිගන්නවා නම් ක්‍රමක්‍රමයෙන් අපි පරණ නොවන අලුත් අය විදිහටම ජීවිතය ගෙවන්න පුළුවන් කාලයක් එනවා. ඒ නිසා අපි සිහි කරලා බලන්න ඕන පරණ අවුරුද්ද ගෙවුනේ කොයි විදිහටද? පරණ අවුරුද්ද ගෙවුන විදිය සාර්ථක නම් අලුත් අවුරුද්ද ඊට වඩා සාර්ථක කරගන්න අපි බලන්න ඕන. පරණ අවුරුද්ද ගෙවිලා ගිය විදිය අසාර්ථක නම් අලුත් අවුරුද්ද අසාර්ථක නොකරගෙන ඉන්න අපි පුරුදු වෙන්න ඕන. මේ සඳහා බුදුරජාණන් වහන්සේ අපට පෙන්වලා දෙනවා ක්‍රමයක්. අන්නේ ක්‍රමය මම කියලා දෙන්නම්. ඔබ කල්පනා කරන්න ඕන. භාගතුන් වහන්සේ පෙන්වන ක්‍රමය ඔබ කොයි කාටත් පුළුවන්. අපිත් එහෙම තමයි කරන්නේ. අපිටත් එහෙම තමයි තියෙන්නේ. ඔබටත් අපිටත් එකම ධර්මයේනේ. එකම බුදුරජාණන් වහන්සේනේ. නේද? ඒතර අපි කොයි කාටත් බුදුරජාණන් වහන්සේ පෙන්වලා දෙනවා. පරණ ස්වභාවය අයින් කරලා අලුත් ස්වභාවයට එන විදිය. දැන් ඒක මේ වගේ. දැන් බලන්නකෝ අපි ඇඳුමක් ගත්තාම ඒක පාවිච්චි කරද්දි කිලිටි වෙලා යනවා. නේද? ඒතර අපි ඒක හොඳින් බැලුවොත් පේනවා ඒක නේද? හොඳින් බලන්න ඕනේ. හොඳින් බලපුවහම පේනවා ඇඳුම කිලිටි. අපි ඒ කිලිටි බලබලා සෝද ගන්නවා. ඒතර යලි අලුත් ඇඳුමක් නේද? යලි අලුත් ඇඳුමක් තියෙනවා. කිලිටි අයින් වෙච්ච ඇඳුමක්. ඒ වගේ අපි දැන් රාත්‍රියේ නිදාගෙන උදේ නැගිට්ටහම අපි මූණකට සෝදනවා. නේද? අපි දන්නවා කිලිටි වෙලා. ඒ දැනුම අපිට තියෙනවා. නේද? ඒ දැනුම තියෙන්නේ අපි මෝරලා ගියපු නිසා. කුඩා කාලෙම අපිට තේරෙන්නේ නැහැ කුඩා අයට දෙමාපියෝ සෝදලා දෙනවා. නේද? උදෙන්ම මූණකට සෝදවනවා. අලුත් ඇඳුම් අඳවනවා. කිලිටි කියලා දන්න නිසා. වයස මෝරා යද්දී අපිට තේරෙනවා දෙමාපියන්ගේ ආభాෂයෙන් දෙමාපියන්ගේ අතහිත දීමෙන් අපි ඒ තේරුම අවබෝධය ඇති කරගෙන අපිම නැගිටලා මූණකට හොදගෙන කිලිටි අයින් කරගෙන පිරිසුදු වෙනවා. අන්න ඒ වගේ පරණ අවුරුද්ද ගෙවි අවසන් වෙන්න මත්තෙන් අලුත් අවුරුද්දට අලුත් ඇඳුම් අඳින්නාසේ අලුත් ජීවිතයක් ඇති කරගන්න අපි උත්සාහ කරන්න ඕන. බුදුරජාණන් වහන්සේ අපට පෙන්නනවා මේ විදිහේ දෙයක්. දැන් බලන්න අපි ජීවිතය ගත කරනකොට අපි කුමන කටයුත්ත කළත් අපි හිතමු අපි දලු කඩනවා. දැන් ඔයගොල්ලෝ දලු කඩනවා නේද? වතු වල වැඩ කරනවා, පතල් වල වැඩ කරනවා. දැන් කුඹුරු පිටි තියෙන පැති වල කුඹුරු වැඩ කරනවා නේද? ඒ වගේ දෙන්නේ තියෙන්නේ මේ පැත්තේ තේ වතු තියෙන කට්ටිය තේ දලු කඩනවා, උදුළු ගානවා. ඒ වගේ වැඩ තියෙනවා නේද? ඉතින් අපි කොහේ හිටියත් ඒ වගේ යම් කටයුත්තක් කරනවා. ඊළඟට ගෙවල් දොරවල කටයුතු කරනවා. මේ කුමන කටයුත්ත බාහිරට පේන්න කළා වුණත් අභ්‍යන්තරයේ දේශ බලපුවාම හොඳට බලන්න සිත කය වචනය කියන තුන්දොරේ හසුරලා තියෙනවා. සිතෙන් කටයුතු කරලා, වචනෙන් කටයුතු කරලා, කයෙන් කටයුතු කරලා. මේකට බුදුරජාණන් වහන්සේ පෙන්නනවා තුන්දොර කියලා. දොරට තුනක් අපි කටයුතු කරනවා. එතකොට අපි වතු පිටි උදුළු ගෑවත් අපි බාහිරට පේන්නේ මේ වගේ දෙන්නේ. දලු කඩනවා වෙන්න පුළුවන්, වතු පිටි උදුළු ගන්නවා වෙන්න පුළුවන්, බත් මාළු වෙනවා වෙන්න පුළුවන්. නේද? ඒ මොන දේ කරගෙන ගියත් අපි කරන්නේ මොකද්ද? සිතින් වැඩ කරනවා, කයෙන් වැඩ කරනවා, වචනෙන් වැඩ කරනවා.
ඒක පැහැදිලිනේ. අපි අහලා තියෙනනේ තුන්දොර කියලා. නේද? තුන්දොර කියන්නේ ඕකට. දොරට තුනක් නේද? මෙන්න මේ තුන්දොර එහෙම නැත්නම් සිත, කය, වචනය කියන දේ අපවිත්‍ර වෙන්න පුළුවන්. එහෙම ස්වභාවයක් තියෙනවා. සිත අපවිත්‍ර වුණොත් එහෙම සිත මුල් වෙනවා වචන වලට. ඒතර වචන අපවිත්‍ර වෙනවා. වචන අපවිත්‍ර වෙලා නතර වෙන්නෙත් නෑ. කයත් රළු වෙලා ගොරහැඩි වෙලා නේද? වචන රළු ගොරහැඩි වෙනකොට කයත් ගොරහැඩි වෙනවා. අර ලස්සන මුණ නැති වෙනවා. සීනහ මුසු මුණ නැති වෙනවා. ප්‍රේමනාප මුණ නැති වෙලා දරුණු දාමරේක තව කෙනෙකුට බය ඇති වෙන විදිහේ මුණක් ඇති වෙනවා. නේ? ඒ සිත තමයි පටන් ගන්න වැඩේ කරන්න. සිත නරක වුණ ගමන් මුණේ තිබුණන ශාන්ත බව, ප්‍රණීත බව, තව කෙනෙක් දකින්න ආස ගතිය, ප්‍රේසීලී ගතිය නැති වෙනවා. දැන් හිතන්නකො තාත්තා කෙනෙක්ගේ මූණ එහෙම රළු වුණොත්, ගොරහැඩි වුණොත් ඒ ගෙදර දරුවන්ට මොකද වෙන්නේ? බය ඇති වෙනවා, සතුට සොම්නස නැති වෙනවා. නේද? ඇයි ඒතර තාත්තගේ ආදරේ නැති වෙනවා, කරුණාව නැති වෙනවා, හිතවත්කම නැති වෙනවා, මිත්‍රකම නැති වෙනවා. දැන් බලන්නකෝ ඇතැම් වෙලාවට තියෙන අම්මා තාත්තගේ හොඳ හිතක් තියෙනවා. ඒතර ළමයින්ට ආදර වචන, මිහිරි වචන, ප්‍රේසීලී වචන, හොරතල් වචන පිට වෙනව නේද? ඒතර අම්මා වේවා තාත්තා වේවා ළමයි සමග කුඩා වෙන්න පුළුවන්, ලොකු වෙන්න පුළුවන්. ඔබ දැකලා ඇති සමහරට මේ දරනඩු වෙච්ච ළමයි අම්මලා හොරතල් කරන මගේ පුතේ කියලා. නේ? අම්මා තාත්තට ළමයි දරනඩුනත් ළමයිමනේ. ඔබට වුණත් ඔබගේ මෝරපු ළමයි කෙරේ සෙනෙහස උපදින අවස්ථා ඇති වුණ තරම්. නැති වෙන්න බෑ. ඔබේ දෙමාපියන්ට ඔබ මුණ ගැහුනොත් මගේ පුතේ කියලා හිනහ වෙලා ඔබට ආදරෙන් කතා කරන ඔබට දැනෙලා ඇති. දෙමාපියන් හැමදාමත් දෙමාපියන්ට දරුවන් කවදත් දරුවන්. මේරුවාද ලපටීද කුඩයිද කියලා නෑ. එතකොට ඒ දෙමාපියන්ගේ මෝන ආදරෙන් අපට පේනවා නම්, සෙනෙහසෙන් පිරීලා අපට පේනවා නම්, මිත්‍රශීලීව අනුකම්පා සහගතව ඒ අම්මා තාත්තගේ මෝන අපට පේනවා නම් අපේ ජීවිතේ සතුට සොම්නස තියෙනවා. නේද? දරුවන්ගේ ජීවිතයේ සතුට සොම්නස අර උතුරලා යනවා නම් කිරෙන් පැණියෙන් උතුරනවා වගේ කියලා කියන්නේ ඒකට. කිරිපැණි කිව්වහමට ඇත්තම කිරිපැණි කියන එක නෙවෙයි. ඒ ප්‍රනීත භාවය සංකේතවත් කරන්නයි මේ කිරෙන් පැණෙන් උතුරනවා කියලා කියන්නේ. නැත්නම් ගෙදරක කිරිපැණි උතුරලා මොනවා කරන්නේ? කාලා ඉවර කරන්නද බෙදලා ඉවර කරන්නද? එනිසා මේ වචනවල වචනාර්ථය ඇතුලේ තියෙන අර්ථය ගන්න ඕන. වචනේම නෙමෙයි වචන තියෙන්නේ අපිට මේ ගැඹුරු අර්ථය ගන්නට වෙන ප්‍රකාශ කරන දෙයක් නැහැනේ. නේද? එතකොට කිරෙන් පැණින් උතුරන්න කියලා කියන්නේ කිරි පැණි කියන්නේ අපිට සාමාන්‍ය ජීවිතයේ මුණගෙන ප්‍රනීත දේවල්. ඒතර අපි ප්‍රාර්ථනා කරන්නේ ජීවිතයේ ප්‍රනීත භාවයට පත් වේවා කියන එකයි. ඉතින් දෙමාපියන් දරුවන්ට, දරුවන් දෙමාපියන්ට, ඥාති හිතමිතුරන්ට කොයි කාටත් නව වසර කිරෙන් පැණියෙන් ඉතිරේවා කියලා ප්‍රාර්ථනා කරනකේ අර්ථය තේරුම් ගන්න ප්‍රනීත ජීවිතය ඇති වේවා කියන එකයි. රණ්ඩු වෙන්නේ නැති, ගහ මරා ගන්නේ නැති, අඩ දබර කරන්නේ නැති, බය තැති ගැනීම ඇති වෙන්නේ නැති ඒ ජීවිතය තමයි ප්‍රනීත. නැත්තම් අපි හිතමු කෑම ඇඳුම් පැළඳුම් වලින් පිරීලා තියෙනවා. අම්මා දකිද්දී ළමයින්ට බය හිතෙනවා නම්, ශෝකය ඇති වෙනවා නම්, තාත්තා දකිද්දී ළමයින්ට බය ශෝකය ඇති වෙනවා නම්, බිරිඳ දකිද්දී ස්වාමියාට බය ශෝකය ඇති වෙනවා නම්, ස්වාමියා දකිද්දී බිරිඳට බය ශෝකය ඇති වෙනවා නම් එහෙනම් කිරිපැණි තිබ්බට වැඩක් නැහැනේ. නේද? දැන් ඔබට තේරෙන මේ කිරිපැණි වල ප්‍රනීත භාවය ඉක්මවා ගියපු ජීවිතය තුළ ප්‍රනීත භාවයක් සංකේතවත් කරමින් තමයි මේ කිරින් පැණින් ඉතිරේවා කියලා කියන්නේ. ඒ නිසා ඒ බඳු අතිශයින් මිහිරි ප්‍රනීත ජීවිතය ඇති කරගන්නට අපට ආධාර වෙන්නේ බුදුරජාණන් වහන්සේගේ ධර්මය. දැන් බලන්න බුදුරජාණන් වහන්සේගේ ධර්මය පිළිගන්න ඔබ විසින් හොඳට බලන්න ඕනේ පරණ අවුරුද්ද අපි කොහොමද ගත කළේ. පරණ අවුරුද්ද ගත කරේ විදිහ බලනකොට
ඔබගේ හදපු එක, ඉඩම හදපු එක, තේවතු කඩපු එක, දලු කඩපු එක ඒවා නෙමෙයි අපි බලන්නේ. නේද? අපි එහෙම හිතන්න බලන්නේ. මං සල්ලි මෙච්චරක් හම්බ කරා, මෙහෙම කන්ට අපි එහෙමනේ හිතන්නේ. මං උඹලට කන්ට දුන්නා, මං උඹලට ඇඳුම් දුන්නා. මං උඹලට සැලකුවා මතකද? නේද? එහෙම තමයි පරණ අවුරුදු බලන්නේ අපි. එහෙම නෙවෙයි බලන්න ඕන. එහෙම බැලුවොත් අපිට තවත් අපේ ප්‍රණීත බව නැති වෙනව නේද? අපි බලන්න ඕන කොහොමද? මම සිත කය වචනේ තුන්දොර භාවිත කළේ කොහොමද? මං සිතෙන් හොඳ විදියට හොඳ සිතුවිලි ඇති කරගත්තද? මගේ සිතුවිලි හොඳයිද නරකයිද මගේ කලින් අවුරුද්දේ? එහෙම බලන්න ඕන. කලින් අවුරුද්දේ මගේ වචන හොඳයිද නරකයිද? කලින් අවුරුද්දේ මගේ කායික ක්‍රියා හොඳයිද නරකයිද? මෙන්න මෙහෙම බලන්න ඕන. ඒතොර ඒ කායික ක්‍රියා, වාචසික ක්‍රියා, මානසික ක්‍රියා හොඳයිද නරකයිද කියලා බලනකොට අපිට මේ නරක හොඳ තෝරගන්න බුදුරජාණන් වහන්සේ පෙන්නනවා මිනුමක්, විදියක්. හොඳ නරක මෙහිම තෝරගන්න කියලා. කොහොමද? නරක වෙන්නේ රාගය, ద్వේෂය, මෝහය මුල් වෙන ක්‍රියා නරකයි. රාගයෙන් තොර, ద్వේෂයෙන් තොර, මෝහයෙන් තොර ක්‍රියා හොඳයි. මෙහෙම තමයි බුදුරු පෙන්වන්නේ හොඳ නරක. ඒතර මේ රාග, ద్వේෂ, මෝහ කියන දේවල් නරකයි කියන්නේ ඇයි? ඒවා ඒ දේවල් ඇති වුනහම තමන්ටත් පීඩාවක් වෙනවා, අනුන්ටත් පීඩාවක් වෙනවා. දැන් මේව මතක තියාගන්න, තේරුම් ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. අමාරු නෑ. දැන් හොඳම දේ ලේසි තේරුම් ගන්න. තරහ ආපු වෙලාවම තමන්ට අමාරුයි. තමන්ට අමාරුයි තරහපුවාම. තරහපුවාම අමාරුයි. අධික ලෝභයක් ආපම අමාරුයි. අනිත් අයටත් අමාරුයි. දැන් බලන්න තරහක් ආපෙලාට මොන බලන්න බෑ නේද ළමයින්ට? ළමයි බය වෙනවා. නේද? බිරිඳ ස්වාමියා අතරේ ප්‍රිය බව, මිත්‍ර බව නැති වෙනවා. පවුලේ අසමගිය ඇති වෙනවා. බයක්, තැති ගැනීමක් ඇති වෙනවා. කෙනෙකුට තරහ ආපුවාම. එතකොට තේරුම් ගන්න මේ තරහා කියන එක හොඳ නැති දෙයක්. එනම් බුදුරජාණන් වහන්සේ දේශනා කළ දේ හරි, නිවැරදි කියලා තේරුම් ගන්න. ඒ වගේ තමයි ලෝභය, ద్వේෂය, මෝහය. මේවා නරක දේවල් විදිහට බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙනවා. දැන් ඒතර බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙදී අපි තේරුම් ගන්න ඕන ඇත්තක්ද කියලා. ඒතර ඔබට මේක තේරුම් ගන්න පුළුවන්. ඔබේ හිතේ අධික ලෝභයක් ආපුවාම ඔබට මොකද වුනේ කියලා බලන්න ඕන. අධික තරහක් ආපුවාම මෝහය, මුලාව, තෝර බේර ගන්න බැරි දෙයක් ඇති වුනහම මොකද වෙන්නේ කියලා බලන්න ඕන. ඒතර ඔබට තේරෙනවා, අනිවාර්යෙන් ඔබට තේරෙනවා ඒ ලෝභය, ద్వේෂය, මෝහය හිතේ බලවත් වුනහම පීඩාවක් ඇති වෙනවා. සිතට පහසු නැහැ, අපහසුයි. ඒ විදිහේ සිත අපහසුන ගමන් ශරීරය අන් අයට අපහසු විදිහට වෙනස් වෙනවා. අනිත් අයට ප්‍රේ භාවය නැති වෙනවා. අනිත් අයට බය ඇති වෙනවා, තැති ගැනීම ඇති වෙනවා, සැක ඇති වෙනවා, ප්‍රේ භාවය නැති වෙනවා. මේවා තේරෙනවනේ? මේවා තේරෙන්න ඕන. තේරෙනව අමාරු නෑ. මේ විදිහට පරණ අවුරුද්ද තුල අපේ සිත කෙලෙසෙමින් රාගයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන් හිත අපිරිසිදු වෙලා නරක වචන පාවිච්චි වීම උනාද, නරක ක්‍රියා උනාද කියලා අපි බලන්න ඕන. ඒතරේ නරක දේවල් උනා නම් ඒ අපේ ළමයින්ට පීඩාවක්, අපේ බිරිඳට, ස්වාමියාට, දෙමාපියන්ට පීඩාවක් උනා නේද කියලා බලන්න ඕන. ඊළඟට අපේ ගමේ අයට, අසල්වාසීන්, ඥාතීන්ට, මේ මනුස්ස වර්ගයාට අපේ වචන වලින්, අපේ සිතෙන්, කයෙන්, වචනෙන් විපතක් වුණාද, හානියක් වුණාද කියලා හොයලා බලන්න ඕන. බලන්න ඒ විදිහට අපි හොයලා බලන එක හොඳ දෙයක් නේද? එතකොට අර අපේ ඇඳුම පැළඳුම ගැන අපි හොයලා බලනවා. වත්ත පිටිය ගැන හොයලා බලනවා කිලිටිද කියලා. ගේදොර කුසිය බඩු මුට්ටු ගැන හොයලා බලනවා කිලිටි වෙලාද? එහෙම කරනවනේ අපි. අන්න ඒ වගේ අපි බලන්න අපේ ජීවිතයේ, අපේ සිත, අපේ වචන ක්‍රියා කිලිටි වෙලා තිබුණාද? එහෙම තිබුණා නම් අපි තේරුම් ගන්න ඕන, අපි පිළිගන්න ඕන මං සැර වචන පාවිච්චි කරා නම් ඒක මගේ දරුවන්ට හොඳ නැති වුණා. ඒගොල්ලන්ට දුකක් ඇති වුණා, පීඩාවක් ඇති වුණා. ඒක මට හොඳ නෑ, මට ගැළපෙන්නේ නෑ.
මං සැරවැර වෙලා මගේ කාය ක්‍රියා රළු ගොරහැඩි වුණා නම් එහෙම වෙනවනේ ගෙවල් වල නේද? එහෙම වෙනව නේද ගෙවල් වල? වචන රළු වෙනවා, හැසිරීම රළු වෙනවා. අර හොඳට ඉන්නකොට මගේ පුතේ, මගේ ළමයෝ කියලා ආදරෙන් කතා කරනවා, සෙනෙහසෙන් කතා කරනවා නේද? තුරුළු කරගන්නවා. අමනාපුනහම රළු වචන ඇවිදින් බලන්නේ නැහැ, ලං කරගන්නේ නැහැ නේද? ඒ වගේ රළු ගොරහැඩිකම් වචන වලින් කයෙන් වෙනවනේ මිනිස්සුන්ගෙන්. ඒතර බලන්න ඕන අපි පරණ අවුරුද්ද ගෙවිලා අවසන් වෙනකොට අර ගෙවල් පිරිසිදු කරන්නා වගේ ඇඳුම් අලුතින් පරණ ඇඳුම් පිරිසිදු කරගන්නා වගේ බලන්න ඕන අපේ කය වචන කිලිටි වෙච්ච දේවල් උනාද? ඒ කිලිටි හේමම තියෙනවා නම් අලුත් අවුරුද්ද වැඩක් නැති වෙනවා. අලුත් අවුරුද්ද ගන්න දෙයක් නැති වෙනවා නේද? ඒ කිලිටි පිටින් ජරාව පිටින් අපි අලුත් අවුරුද්දට යනවා නම් ඒ අවුරුද්ද අලුත් අවුරුද්ද කියලා වැඩක් වෙන්නේ නැහනේ. ඒ නිසා පරණ අවුරුද්ද අද පරණ අවුරුදු දිනය සම්ප්‍රදායික විතර ලංකා වාසී අය අලුත් අවුරුද්ද උදා වෙනකොට අලුත් අවුරුද්ද පිළිගන්නට මේ පරණ අවුරුද්දේ ලකලෑස්ති වෙනවා. පරණ අවුරුද්ද කියන්නේ ආන් ඒ විදිහට උනන්දුවෙන් අලුත් අවුරුදු පිළිගන්න උත්සාහ උනන්දු වෙන දිනය. ඉතින් එදාට මේ විදිහට තමන්ගේ ජීවිතයේ පරණ කිලිටි අයින් කරගන්න අපි බුදුරජාණන් වහන්සේගේ ධර්මය පුරුදු උපකාර කරගන්න ඕන. ඒ නිසා මේ පින්නතුන් තනි තනියෙන් තම තමන්ගේ ජීවිතය ගැන මෙහෙම හොයන්න. මොකද මේ අය ගොඩාක් දැන් මෝරපු අය, වයෝවෘද්ධ අය, තේරෙන අය, වගකීම් සහිත අය, ලොකු පරපුරක ඉදිරි පුරුක් මේගොල්ල. දැන් ඕගොල්ලන්ගේ ඉස්සරහින් හිටපු කට්ටිය මිය පරලෝ ගිහිල්ලා දැන් ඔබ තමා මේ ගමේ මූලික ප්‍රධාන ලොකු පරපුරකට නායකත්වයේ දෙන්න සුදුසු දෙන්න ඕන දිය යුතු මුලින් ඉන්න අය ඔබෙන් පසු කුඩා පරපුර දෙකක් හෝ තුනක් දැන් ඉන්නවා. ඒ නිසා ඔබ ඔබේ ජීවිතය අර කටුලන්දෙන් ඈතට අරගෙන ඊටාම යහපත් මාර්ගයට ගන්න ඕන. එහෙම නැත්නම් ඔබ පසුපස එන අයට හොඳ මාර්ගය වැහිලා යනවා. නේද? ඒ නිසා දෙමාපියන්, වැඩිහිටියන්, මේරු අය, වගකීම් සහිත අය, සමාජයේ කෙරෙහි වගකීමින් බැඳිලා ඉන්න අය, අනාගත පරපුරෙහි අභිවෘද්ධිය ඉටු කරන්නට බැඳිලා ඉන්න අය විදිහට අලුත් අවුරුද්ද ලබන්නට පෙර පරණ අවුරුද්දේදී පරණ අවුරුද්දේ අවසන් දිනය ගෙවෙනකොට මේ පරණ අවුරුද්ද ගෙවුනේ කොහොමද කියලා හොයලා බලන්න ඕන. ඒ සඳහා පැයක් දෙකක් වරුවක් හමාරක් කල්පනා කිරීම කරන්න ඕන. බලන්න පරණ අවුරුද්දේදී අපි සිතින් කටයුතු කරනකොට සිත කිලිටි වුණාද? වචනෙන් කටයුතු කරනකොට වචනේ අපිරිසිදු වුණාද? සිතෙන්, වචනෙන්, කයින් ක්‍රියා කරනකොට නරක දේ වුණාද කියලා බලන්න ඕන. ඒතර ප්‍රධාන වශයෙන් මේ නරක දේවල් ගැන බලනකොට අපිට මේ කායික වාචික නරක දේ බලන්න පුළුවන් මේ විදිහට. බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙනවා කායික වාචික නරක දේවල් කියලා කරුණු පහක්. දැන් මේ හොඳ නරක බලනකොට අපිට සමහර දේවල් තෝරගන්න හරි අමාරු. නේද? දැන් බලන්නකෝ දැන් ඔය පොළවේ මැණික් හොයනවනේ ඔබ. ඒතර කොයිකද මේ මැණික් කියලා තෝරගන්න ගියාම නේද? බැලුමට පාට තියෙන්න පුළුවන් නේද? හැඩ වැඩ තියෙන්න පුළුවන්. නමුත් ඒවයි පෙන්වන මේ මැණික් කියලා පෙන්නනවනේ. ඒතර ඒක දන්නගෙන ඒ මැණික ගන්නවා. අන් ඒ වගේ මේ හොඳ නරක තෝරගන්නකොට අපට වරදින්න නැති නිර්ණායකයක් ඕන. ඒකයි බුදුරජාන් වහන්සේව මුල් කරගන්න ඕන කියන්නේ. ඒතර බුදුරජාන් වහන්සේ අපට පෙන්වා දෙනවා මෙන්න මේ විදිහට නරක දේවල් තෝරගන්න. මේ විදිහට හොඳ දේවල්. ඒ අතර නරක දේවල් පෙන්නනවා ප්‍රාණඝාතයේ නරක දෙයක්. ඒක කරන්න එපා කියන. සොරකම් කිරීම නරක දෙයක්. වැරදි කාමසේවනයේ නරක දෙයක්. බොරු කීම නරක දෙයක්. මත්ද්‍රව්‍ය භාවිතේ නරක දෙයක්. අන්න ඒව කරන්න එපා කියන. උපාසක උපාසිකාන්ට ඒ කරුණු පහයි කියන්නේ ගොඩාක් කියන්නේ නැහැ. හේතුව ඒගොල්ලන්ට ගොඩාක් කටයුතු තියෙන නිසා එයයි වෙහෙසවන්නේ නැහැ බුදුරජාණන් වහන්සේලා. මොකද බුදුරජාණන් වහන්සේ කියන්නේ මහා කාරුණිකයි. කිසිම කෙනෙක් වෙහෙසවන්නේ නැහැ. පීඩාවට පත් කරන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ මිනිස්සු පීඩාවෙන් මුදව ගන්නයි කරුණු කියන්නේ. ඒතර පීඩාවෙන් මුදව ගන්න කියලා කරුණු ගොඩාක්
ඒක පීඩාවක් වෙනවා. ඒ නිසා උපාසක උපාසිකාවන්ට කියනවා කරුණු පහක්. මෙන්න මේ පහ නොකර ඉන්න ඒතර පහසු ජීවිතය ඇති වෙනවා. මොනවද? ප්‍රාණඝාතය නොකිරීම, සොරකම් නොකිරීම, වැරදි කාමසේන නොකිරීම, බොරු නොකියා ඉන්න එක, මද්ද්‍රව්‍ය භාවිත නොකිරීම. මෙන්න මේ ක්‍රියාවන් නොකර ඉන්න ඕනේ. මේ ක්‍රියා නොකර ඉන්න නම් සිතෙහි රාගය, ద్వේෂය, මෝහය බලවත් වෙනවා නම් මේ නරක ක්‍රියා වෙන්න පුළුවන්. ඒ නිසා තමයි අපි හොයලා බලන්න ඕනේ මගේ සිත රළු වුණාද? කිලිටි වුණාද? සිත කිලිටි වෙලා, සිත නරක වෙලා, අයහපත් වෙලා මං නරක වචන පාවිච්චි කරාද? මං අමනාපෙන් අහිතවත් විදියට රළු ගොරහැඩි විදියට මං හැසිරුණාද? සමහරට බනින්නෙත් නැහැ කියන්නකෝ. බනින්නෙත් නැහැ, මුකුත් නැහැ. එහෙම නැතුව රළු විදියට හැසිරෙනවනේ මිසු ගෙවල් වල. කතා නොකර ඉන්නවා. අපි හිතමු බිරිඳ එක්ක අමනාප වෙනවා, බනින්නේ නැහැ, කතා නොකර ඉන්නවා. ඒතර ඒ වගේ සිද්ධි බලන්න කොච්චරද ගෙවල් වල? බිරිඳ කතා නොකර ඉන්නවා ස්වාමියාට. ළමයින්ට කතා නොකර ඉන්නවා. ළමයි දිහා බලන්නේ නැති ඉන්නවා. එහෙම නැත්තම් මූණ රළු කරලා බලනවා. ගස්සලා බලනවා කියන්නේ එහෙම කරනවා. ඒ හැම එකක්ම රළුයි ගොරහැඩි නේද? ඒ වගේ බලනවා රළු ගොරහැඩි හැසිරීම. සමහර වචන තියෙනවා අපි හිතමු අපි හොඳට ඉනකොට මගේ පුතේ මෙහෙන්න කියනවා. අමනාපකම මෙහෙවර කියනවා. මගේ පුතේ පොඩ්ඩක් එහාට යන්න. අමනාපකම පළ කියනවා. නේද? ඒතර බලන්න හිත රළු වුණාම අපේ වචන වෙනස් වෙනවා නේද? ඒක අහන් ඉන්න දරුවන්ට දුකක් නේද? තාත්තා ඇයි දන්නේ මට කතා කරේ මෙහෙමයි. සමහර ළමයි කියනවා අම්මේ තාත්තා hina වුන්නේ ඇයි දන්නේ. සමහර ළමයි තාත්තලා එනකන් බලන් ඉන්නවා දොරට වෙලා. හවස එනකොට. ඒතර ඒගොල්ලන්ට සතුට වෙන විදිහට තාත්තලා ගෙවල් වලට යන්න ඕන. එහෙමනේ ජීවිතය ගත කරන්න ඕන නේද? දවස පුරා වැඩ කරලා අම්මා තාත්තා ගෙදර එනකොට ළමයි සතුට වෙන විදිහට අම්මා තාත්තට ගෙදරට යන්න පුළුවන් වෙන්න ඕන. එතකොට ඒ සතුට මේ වළක්වන්න ඇඟේ මහන්සිය ප්‍රශ්නයක් වෙන්නේ අපි නෝ වත්තක වැඩ කරනවා. හොඳටම මහන්සි දාඩිය දාලා හෙම්බත් වෙලා කුණු දෝවිල ගෑවිච්ච කිලිටි ශරීරය ඒක ප්‍රශ්නයක් වෙන්නේ ළමයින්ට අසතුට වෙන්න. අම්මා තාත්තා මහන්සි වෙලා හෙම්බත් වෙලා දාඩියෙන් විරිලා දෝවිල ගෑවිච්ච මඩ ගෑවිච්ච කිලිටි ඇඳුමින් ආවත් ඒ ළමයින්ට අම්මා තාත්තගේ ආදරය සෙනෙහස අඩු වෙන්නේ නැහැ. ඒ අයගේ සිත පිරිසිදුයි නම්. අම්මා තාත්තා නාලා සුවඳ දාගෙන මල් ගහගෙන රන් පළඳගෙන හිටියත් ඒ අයගේ සෙනෙහස නැත්තම් රළු ගොරහැඩි නම් හිත ළමයින්ට ඒක පීඩාවක්. ඒ නිසා ඔබ වැඩ පොල කරනකොට කිලිටි ගෑවෙන, මඩ දෝවිලි ගෑවෙන එක, මහන්සි වෙන එක, දාඩිය දාන එක ඒවා නෙමෙයි අපිරිසුදු භාවය කියන්නේ. ඒ වගේ මහන්සි වෙලා තමන් වෙනුවෙන් දුක් විඳින දෙමාපියන් ළමයි ආදරේ, ළමයින්ගේ සෙනෙහස, භක්තිය, ආදරය උතුරනවා දෙමාපියන්ගේ මහන්සිය දැක්කහම. තමන්ගේ අම්මා තාත්තා තමන් වෙනුවෙන් මහන්සි වෙලා දාඩිය පෙරාගෙන වැඩ කරලා සෙනෙහසෙන් තමන් ළඟට එනකොට ඒ ළමයි ඒ අම්මා තාත්තා කෙරෙහි අතිශයින් ප්‍රේමවන්ත වෙනවා. අතිශයින් ගෞරව ආදරයට පාත්‍ර වෙනවා. ඒ ළමයින්ගේ දෙමාපියන් කෙරෙහි තිබෙන සෙනෙහස, මාතෘ සෙනෙහස, පීතෘ සෙනෙහස කවදාවත් සිඳෙන්නේ නැති දෙයක් බවට පත් වෙනවා. ඒ නිසා දෙමාපියන් තමන්ගේ දරුවන් තුළ තමන් කෙරෙහි තිබෙන සෙනෙහස, ප්‍රේමය, මාතෘ සෙනෙහස, මාතෘ ප්‍රේමය, පීතෘ සෙනෙහස, පීතෘ ප්‍රේමය සිඳෙන්නේ නැති විදිහට, බිඳෙන්නේ නැති විදිහට හැසිරෙන්න දෙමාපියන් දැනගන්න ඕන. දෙමාපියන්ගේ සිත රළු වෙනවා නම්, ගොරහැඩි වෙනවා නම්, රාගයෙන්, ద్వේෂයෙන්, මෝහයෙන් කිලිටි වෙනවා නම් අහිංසක දරුවන්ගේ පීතෘ සෙනෙහස, මාතෘ සෙනෙහස ඒ අයගේ කිරිකැටි ස්වභාවය වගේමයි එයාගේ සෙනෙහසත්. දරුවන් අහිංසකයින්, දරුවන් යහපත් අය, ඒ අහිංසක යහපත් කිරිකැටි දරුවන්ගේ ඒ මාතෘ
සෙනෙහසත් ඊටාම පිරිසිදු යහපත්. අපි ළමයින් හදනවා කියන්නේ ඒගොල්ලන්ගේ සෙනෙහස, ඒගොල්ලන්ගේ දෙමාපියන් කෙරෙහි තියෙන යහපත් ආකල්පය විනාශ නොවෙන්න ආරක්ෂා කළ දෙන දෙමාපියන් කටයුතු කරන්න ඕන. ළමයි යහමඟට ගන්නට ළමයින් දෙමාපියන් කෙරෙහි තිබෙන ගෞරව ආදරය සුරක්ෂිත කර දෙන්න දෙමාපියන් කටයුතු කරන්න ඕන. දෙමාපියන් තමන්ගේ සිත කය වචනය අයහපත් කරගන්නවා නම්, රළු ගොරහැඩි කරගන්නවා නම්, එයින් තමන්ගේ සීලය පළුදු වෙන විදිහට සිත කය දුර්වල කරගන්නවා නම් ළමයින් තුල දෙමාපියන් කෙරෙහි තියෙන ආදරය, සෙනෙහස ටිකෙන් ටික නැති වෙලා යනවා. ඒතර ඒ ළමයි යහපත් අය විදිහට ලෝකයට එන්නේ නැහැ. ලෝකයට එකතු වෙන්නේ නැහැ. ළමයි ලෝකයට යහපත් අය විදිහට ළමයි දායාද කරන්නට, ඒ ළමයින් තුළ යහපත් සිත ඇති කරන්නට දෙමාපියන්මයි කටයුතු කරන්න ඕන. ඒ නිසා මේ අලුත් අවුරුද්ද උදා වෙන්න පෙර පරණ අවුරුද්දේ අවසන් කාලෙදී ඔබ ඔබේ ජීවිතය ගැන හොයලා බලන්න ඕන දෙමාපියන් විදිහට. අපි පරණ අවුරුද්දේදී අපේ සීලවන්ත භාවය හොඳින් රැකගත්තද? ප්‍රාණඝාතයෙන් මිදලා ඉන්න අපට පුළුවන් වුණාද? සොරකමින් මිදලා ඉන්න අපට පුළුවන් වුණාද? වැරදි කාමසයෙන් මිදලා ඉන්න අපට පුළුවන් වුණාද? බොරු කීමෙන් මිදලා ඉන්න අපට පුළුවන් වුණාද? මද්ද්‍රව්‍ය භාවිතයෙන් මිදලා ඉන්න අපට පුළුවන් වුණාද කියලා බලන්න ඕන. ඉතින් ඒ වයින් මිදලා ඔබ දවසක් හිටනම් ඒත් ඒක ඔබට වාසනාවක්. මොහොතක් හිටියනම් ඒ වයින් මිදලා ඒත් ඔබට වාසනාවක්. මං හිතනවා මේ පින්නතුන් ජීවිතේ වැඩි කාලයක් ඒ වයින් මිදලා ඉන්නේ. නමුත් බලන්න ඔබ අතින් ජීවිතයේ ස්වල්ප කාලයක හෝ ඒ නරක දේවල් වුණා නම් ඒ වෙලාවේදී ඔබ නරක මිනිස්සෙක් විතරයි ඉන්නේ. ඒක ඔබම හොයලා බලන්න. ඒකයි ස්වයං විනය. තව කෙනෙක් නෙමෙයි බලන්නේ, තමන්ම බලනවා තමන්ගේ ක්‍රියාකාරකම්. තමන් කළ කී දේවල් විමසලා බලන්න. මෙහෙම තමයි බුදුරජාණන් වහන්සේ ධර්මයේ පුරුදු කරගන්නේ. බුදුරජාණන් වහන්සේ අපිට කියලා දෙන හැම බලන්න කියලා. කරපු කියපු හිතපු දේවල් හොඳයිද නරකයිද කියලා බලන්න කියනවා. හොඳයිද නරකයිද කියලා බලන්නේ කොහොමද? ඒ ක්‍රියාව අනුන්ට හොඳයිද තමන්ට හොඳයිද කියලා බලන්නේ. එතකොට ඔබට අනුන් වෙන්න ඔබේ දරුවා නේද? ගෙදර අයනේ. එතකොට බලන්න ඔබේ ක්‍රියාව ඔබේ ළමයි ලපටින්ට, ඥාති හිත මිතුරට, බිරිඳ ස්වාමියාට හොඳ වුණාද? හොඳයිද කියලා බලන්නේ කොහොමද? ඒක පීඩාවක්ද නැද්ද බලන්න ඕනේ. ඒකෙන් පීඩාවක් නම් ඒක නරකයි. පීඩාවක් නැත්නම් ඒක හොඳයි. ඒ ක්‍රියාවේ පීඩාවක් එනවා නම් ඔබේ සිත කය වචන රළු වෙලා, රළු වෙන්නේ කොහොමද? රාගය, ද්වේෂය, මෝහය ඉපදිලා ඒවෙන් සිත යට වෙලා. ඒ රාග ද්වේෂ වලින් සිත යට වුණාම තමයි අර නරක දේවල් කෙරෙන්නේ. නරක දේවල් කෙරුණත්, නරක දේවල් කෙරෙන්න ආසන්න විදිහට හිත කයත් දුර්වල වුණත් ඒකෙන් අන් අයට පීඩාවක් වෙනවාමයි. ඒ නිසා ඔබ හොඳට බලලා පරණ අවුරුද්දේදී වෙච්ච යම් දොස් තියෙනවා නම් ඒවා සම්පූර්ණයෙන් අයින් කරගෙන අලුත් අවුරුද්ද අලුත් අය විදිහට, කිලිටි නොවන අය විදිහට අපේ ජීවිතය හදා ගන්න ඕනේ කියලා කල්පනා කරන්න ඕන. ඒ නිසා අලුත් අවුරුද්ද උදා වෙද්දී අපට ජීවිතය යහපත් කරගන්න මඟ පෙන්වූ බුදුරජාණන් වහන්සේ සිහිපත් කරගෙන, අපේ ජීවිතය අලුත් කර ගැනීම පිණිස වන ධර්මය සිහි කරගෙන, ඊටාම යහපත් ජීවිතය ගත කළ මහා සංඝරත්නය ගැන සිහි කරගෙන, ඒ උතුම් තිසරණය මුල් කරගෙන, තිසරණය පෙරටු කරගෙන යහපත් ජීවිතයේ පිණිස වන මාර්ගය, මුල්ම මාර්ගය වන පංචශීලය හොඳින් සමාදන් වෙලා මේ නව වසර පුරා මම තිසරණ සහිත සීලය paludu කරගන්නේ නැහැ කියන ලස්සන චේතනාව, ඊටාම උසස් චේතනාව ඇති කරගන්න අලුත් අවුරුද්දේදී. පරණ අවුරුද්ද ගෙවිද්දි හොයලා බලන්න ඕන. මං අතින් වැරදි දේ වුණාද? අලුත් අවුරුද්දේ මං වැරදි දේ කරන්නේ නැහැ කියලා. අන්න ඒ වගේ ස්වයං විවේචනයක, ස්වයං ශික්ෂණයක නියැලෙන්ටයි බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තියෙන්නේ. ඒතර ඒක කවුරුත් හොයලා බලන්නේ නැහැ. බය වෙන්න එපා. මං ඔබ ගැනවත්, ඔබ තව කෙනෙක් ගැනවත් හොයන්න එහෙම ඕනේ නැහැ. අපි ගැනම හොයලා බලලා කටයුතු කරන්න ඕන. ඒක තමයි ධර්මයේ පුරුදු කරන විදිය.
එතකොට දැන් හෙටනේ අලුත් අවුරුදු දා වෙන්නේ. අද ඔබ මේක දැන් කරන්න ඕන. කරන් දැන් වැඩි වෙලාවක් යන්නේ නැහැ. දැන්ම ඔබට තේරෙනවා නේද? දැන් බලන්න මේ ධර්මයේ කියන්නේ හරිම ආශ්චර්ය අద్භූත දෙයක්. දැන් අපිට ගයක් හදන්න ගියොත් එහෙම කොච්චර කල් යනවද? නේද? කෑමක් වෙන්න ගත්තට මහා කාලයක් යනවා. උයපු කෑම කණ්ඩ ගියත් කාලයක් යනවා. දැන් ධර්මයේ දැන් පුරුදු කරන්නේ. දැන් කියනකොට ඔබට තේරෙනවා. දැන් ඔබට පුළුවන් ආයෙනම් මම නරක දේ කරන්නේ නැහැ. ආයෙ මම පොඩි උන්ට සැර වෙන විදිහට මං හිත නරක කරගන්නේ නැහැ කියලා හිතන්න ඔබට දැම්ම පුළුවන්. දැම්මම ඔබ අලුත් අවුරුද්දට සූදානම්. නේද? පරණ අවුරුද්දේ අපි පොඩි අයට කෑ ගැහුවා නම් ආයෙ මං කෑ ගහන්නේ නැහැ. ඒ කෑ ගහන විදිහට මං හැදෙන්නේ නැහැ. මම මගේ දරුවන්ට ආදරෙන් කතා කරනවා. මම මගේ දරුවන්ට ආදර සෙනෙහසෙන්ම සලකනවා. බිරිඳ ස්වාමියාට ස්වාමියා බිරිඳට සැරවර නොවි ආදරෙන් සෙනෙහසෙන් මිත්‍ර විදිහට කටයුතු කරන්න ඕන. මේ වගේ ලස්සන බලාපොරොත්තු අලුත් අවුරුද්දට ඇති කරගන්න. පරණ අවුරුද්දේම අර අලුත් ඇඳුම් ගන්නවා වගේ. දැන් අලුත් ඇඳුම් හෙටනේ අපි අඳින්නේ. නේද? අලුත් කෑම හෙටනේ නේද? අලුතෙන් ලිප මොලවලා අලුත් මුට්ටි වල අලුත් කිරි උතුරවලා අලුත් සහලෙන් අලුත් කිරිබත් හදලා හෙටනේ අපි කරන්නේ අලුත් වෙලාවට. නේද? දැන් ඔබට අලුත් අවුරුද්ද පටන් ගන්නට ජීවිතය අලුත් කරගන්න පුළුවන් දැම්ම සිට. නේද? ඒ නිසා ඔබ මේ අවුරුද්දේදී ගෙදර දොරේ සුළුවෙන් හෝ අයහපත් විදිහට හැසිරුණා නම් ආයෙ මං අලුත් අවුරුද්ද එහෙම කරන්නේ නැහැ කියලා අලුත් අම්මා තාත්තා වෙන්න, ලස්සන අම්මා තාත්තලා වෙන්න ඔබට පුළුවන්කම තියෙන්න ඕන. බලන්න බුදුරජාණන් වහන්සේ ධර්මය අපිට කොයිතරම් වටිනා දෙයක් කියලා දෙනවදනේ? අපිට මේ ජීවිතයේ සරුසාර කරගන්න ප්‍රණීත ජීවිතය ඇති කරගන්න බුදුරජාන් වහන්සේ අපිව පෙළන්නේ නැතුව අපිට බරක් නොකර ධර්මයේ කියලා දෙනවා. ඒ නිසා ඒ බඳු අප කෙරේ අනුකම්පාවෙන් අපේ ජීවිතය සරු කරගන්න කෙරෙන් පැනින් උතුරව ගන්නට මඟ පෙන්වූ බුදුරජාන් වහන්සේව හොඳින්ම සිහිපත් කරන්න ඕන. ඒ නිසා ඔබ තිසරණ සහිත සීලයේ සමාදන් වෙලා අලුත් අවුරුද්ද පටන් ගන්නට සූදානම් වෙන්න. ඒතර අලුත් අවුරුද්දේදී තෙරුවන් අමතක නොකොට තිසරණය මුදුනෙහි තබාගෙන තිසරණය පෙරටුවෙහි තබාගෙන තිසරණය මත පිහිටා පංචශීලය සුරක්ෂිත කර ගනිමින් තමාගේ දුවදරුවට තමාගේ බිරිඳ ස්වාමියා දෙමාපියන් ඥාති හිත මිතුරන් අසල්වාසීන් ආදී තමාගේ ගමේ තමාගේ පළාතේ සිටින කොයි කාටත් අභිවෘද්ධිය සලසා දෙන්න ශක්තිය තිබෙන වාසනාව තිබෙන අය බවට පත් වෙන්න ඕන. එයාට මඟ පෙන්වන අය බවට පත් වෙන්න ඕන. මඟ පෙන්වන කියන්නේ අරක කරපම් මේක කරපම් කියන එක නෙවෙයි. ඒක මඟ පෙන්වීම නෙවෙයි. මඟ පෙන්වනවා කියන එක බුදුරජාණන් වහන්සේ ධර්මයේදී මඟ පෙන්වීම කරන්නේ ආදර්ශයෙන්. Taman යහපත් මඟ යෑමෙන් තමාගේ પરම්පරාව ඒ මඟ එනවා. ඒ නිසා දෙමාපියන් යහපත් මඟ තෝරගන්න යහපත් මඟ තෝරගන්නේ මගේ සිත කය වචනය මම කොහොමද පාවිච්චි කළේ? මම කළ දේ කියපු දේ හිතපු දේ හොඳයිද නරකයිද? නරකයි කියන්නේ අන් අයට පීඩා වෙන එක නරකයි. අන් අයට සුවයක් දෙන එක හොඳයි. ආන්ගේ අන් අයට පීඩාවක් වෙන නරක දේ මම කරන්නේ නැහැ. අන් අයට සුවයක් වෙන විදිහට මම කටයුතු කරනවා කියලා ආන් විතර තමාගෙන තමාම ස්වයං විවේචනයට ස්වයං හික්මීමට පැමිණෙන්න ඕන. ඒ වගේ තමන්ගේ අයහපත අතහැරලා යහපත් ජීවිතය ඇති කරගෙන අලුත් ජීවිතයක් අලුත් අවුරුද්දක් පටන් ගත්තොත් ඔබටත් ඔබේ දුවදරුවටත් ඊටාම ප්‍රණීත වූ ජීවිතය පිණිස මාර්ගයට පැමිණුණු කෙනා බවට පත් වෙනවා. ඔබ ඒ යහපත් මාවතේ යද්ද ඔබේ දුවදරුවා ඒකාන්තයෙන් ඔබ සමග ඒ මාර්ගය යනවා. ඔබ නරක දෙයක් කළොත් ඔබේ දුවදරුවා ඒක අනුකරණය කරනවා. ඔබට නරක ඒ ළමයින්ට අවවාද කරන්න බැරි වෙනවා. ඔබ හොඳ දෙයක් කළොත් ඒ දේ කරන්න ළමයි පෙළඹෙනවා පුරුදු වෙනවා. ඒ ළමයි වෙන කෙනෙකුගේ හේතුවකින් හෝ නොමගියොත් ඔබට අවවාද කරන්න අනුශාසන කරන්න ඒ වර්ධේ මොදව ගන්න ඔබට ශක්තිය තියෙනවා. ඒකයි ඔබ යහපත් මාර්ගයේ යෑමෙන් ඔබේ પરම්පරාව ඒ යහපත් මාර්ගයට පැමිණෙන්නට හේතු වෙන්නේ ඒ විදිහටයි. ඒ නිසා අලුත් අවුරුද්ද පැමිණෙන්නට පෙර අලුත් අවුරුද්ද සඳහා සූදානම් වෙන
මේ පරණ අවුරුද්දේදී කිලිටි රහිත ඊටාම පාරිශුද්ධ ජීවිතය ඇති කරගන්නට මේ විදිහට ධර්මානුකූලව කල්පනා කරන්න පුරුදු වෙන්න. අපි සෙත් පතනවා මේ කොයි කාටත් ලබන මේ අලුත් අවුරුද්ද කිරියෙන් පැණියෙන් උතුරාවා කිරි පැණිවල යම් ප්‍රනීත බවක්ද තිබෙන්නේ ඒ ප්‍රනීත බව ඉක්මවා ගියපු ඊටාම ප්‍රනීත සිත ඇති කරගෙන සිතෙන් කයෙන් වචනයෙන් තමන්ගේ දුවා දරුවා කෙරෙහි ඊටා ප්‍රනීත විදිහට හැසිරෙන්න තමන්ගේ පවුලට තමන්ගේ ඥාතීන් තමන්ගේ ගමට තමන්ගේ වර්ගයාට කිසිදු පීඩාවක් නොවන ප්‍රනීත විදිහේ මිනිස්සු විදිහට හැසිරෙන්න ඔබ කොයි කාටත් මේ නව වසර කිරින් පැණියෙන් උතුරන නව වසරක් බවට පත් වේවා කියලා අපි සෙත් පතනවා ආශිර්වාද කරනවා.